Who's speaking? Hello. Hello, ahenawa du? Hello. Hari me patthiri dala thibba neida ogolo rassawa. Awwo. De mokaddi rassawa? Raathri murakaruwe ku illana dala thiyenne. Oh, raathri murakaruwe killa dala thiyenne. Oh. Mammage meya manusyata baluwe rassawa. Oh, wayasa kiyada? Ani 25 penna itharai. Oh. 45. Ada uppai. Monada karanne welasana? Mokadda? Eya mokada heriya welasana? Mammi polka ga hitiye welasane. Na mahatta. Mahatya murakaru tamai podi kalna e rassawa thamai kalla thiyenne. මොකක්ද දැනගන්න ඕනේ මේ රාත්‍රි මුර දින්නේ 6 ඉඳලා 6ද රාත්‍රි කියන්නේ මේ රැටද තියෙන්නේ ඔව් එතකොට මේ පරිකියක් වගේ ගන්න පුළුවන්ද දැන් 12000 පරිදි ඒ කියන්නේ මුළු රැම මුර කරලා 12000යි දැන් ඉස්සෙල් හිටපු මුරකාරයා ගිහිල්ලාද මහත්තයා කොහොමද දැන් දැන් ඔයා දැන් රස්සාවක් නෑ ඉල්ලන්නේ අපි ඒ වැඩක් නෑනේ ගියාද නැද්ද කියන ඒවා ඒවා ඔව් ඉතින් ඒක වැඩක් නෑ තමයි මම මේ ෆිට් එකට ඇහුවේ දොර රැට කතා කර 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 ඉන්නවත් කවුරුත් නැතුව ඇති නේද Hello. මේ මං කතා කරන්නේ මම්මන්. අර ඉස්සෙල්ලා කතා කළේ. ඔව්. අපි මහත්තයා ලෑස්ති වෙනවා ඉන්ටර්විව් එකට එන්න කියලා. දැනට මේ අපි දැන් කට්ටියට අද බල්ලා තෝරගත්තද? ඒ කියන්නේ අපි මහත්තයාට රස්සාවක් නැද්ද උතන? ඔව් ඔව් දැන් නෑ කියලා මේ දැන් තෝරගත්ත කට්ටිය. පත්‍රේ දාලා තිබුණේ දැන් ගිය සතියේනේ. ඉරිදානේ. ඒ අප්පා හිම කරේ දැන් දීංගිරිටකට කලින් කිව්වානේ මහත්තයා එවන්නේ ආව ගන්න පුළුවන් කියලා. ඉතින් අපි මේ දැන් තෝරගන මේ අදල්ලා ඉන්න වැටෙන්න කිව්වා. ඇයි ඔගොල්ලෝ අපිත් එක්ක මේ විදිහට සෙල්ලම් කරන්නේ ඉන්නේ? අපේ මහත්තයාට එන්න කියලා කිව්වනේ ඔයා. ඔව්. ඉතින් ආවේ නැහැනේ එන්න එපා නේ ඔගොල්ලෝ නේද? මේ දීංගිරිටකට කලින් ඔගොල්ලෝ කිව්වේ කතා කරලා ඉන්න කියලා. ඔයා කියපු සැනින් අපිට පෝස්ට් ගාලා ඉන්න පුළුවන්ද? ආ දැන් ඉතින් වැඩක් නැහැ දීලා ඉවර. අයියෝ මෙහෙම කරන්නේ. දැන් ඉවරයි ජොබ් ඔපම් බාර දුන්නා. අපි අහිංසක මිනිස්සු නේද? දැන් අපි කාටවත් කෝල් එකක් දීලවත් කරදරයක්වත් කරනවද? මං කිව්වේ ඉන්ටර්වියු එකට එන්න කියලානේ නේද? ඉතින් ආවේ නැහැනේ. ඇයි මෙහෙම කරන්නේ අපිට ඇත්ත වශයෙන්ම? දැන් ඉතින් ඉවරයි ඒක. Who's speaking?